Hello guys, ඔන්න ඉතින් වෙනදා වගේම අද සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. මේ අද ඔයාලට කියන්න යන්නේ ඔයාලා දකින්න ඇති මේ thumbnail එක මොකක්ද තියෙන්නේ කියලා. අද ඊමනි වීඩියෝ එකක් තමයි ඔයාලා ගෙනල්ලා තියෙන්නේ. මේක ඇත්තටම හදිස්සියේ ගෙන ආවේ. මේ මොකද මේක ඔයාලට ඉක්මනට දැනුවත් කරන්න ඕන හින්දා. මේකට දවස් 4ක් කාලයක් තමයි තියෙන්නේ. මම වීඩියෝ එක කියන්න ඉස්සරහට මොනවද එක් කරන්න තියෙන්නේ කියලා. ඊට කලින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මේ වෙද්දි මං ඔයාලට කලින් කිව්වා සුපිරි වැඩ සෙට් එකක් ඉස්සරහට යන්න තියෙනවා කියලා. දැන් ඒවා පටන් ගන්න හදන්නේ. එතකොට මේ වෙද්දි අපේ YouTube channel එකේ name එක change කරලා තියෙනවා. එතකොට profile picture එකයි banner එකයි ඒ ඔක්කොම change කරලා තියෙනවා. ඒ වගේම ඉස්සරහට දැන් යන වැඩ ටිකත් ඒ ටික ඔක්කොම change වෙනවා. එතකොට ඔයාලට ඉස්සරහට සුපිරියටම වීඩියෝ ටිකක් අරන් එන්නම්. දැනට ඔයාලට බැක්ග්‍රවුන්ඩ් එකත් බලාගත්තා, බැක්ග්‍රවුන්ඩ් එක ටිකක් වෙනස් වෙලා තියෙනවා. එතකොට ඉස්සරහට සුපිරිම වීඩියෝ එකක් ඔයාලට වටින ටිකක් අනිවාර්යෙන් ඉස්සරහට එනවා. ඒ හින්දා channel එක subscribe කරලා bell icon එක ඕල් තියාගෙන ඉන්න. ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඔයාලට මේ කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයාලට මම කලිනුත් මේ ඉවෙන්ට් එක ගැන ඔයාලට මේ අරන් ආව වීඩියෝ එකක්. එතකොට මේකෙත් තියෙන්නේ ඔයාලට තියෙන්නේ මේකේ ඔයාලා ටෙලිග්‍රෑම් එක අනිවාර්යෙන් ඕනේ. ටෙලිග්‍රෑම් එකෙන් 150 ගෲප් එකකට ජොයින් ගන්න විතරයි තියෙන්නේ. ඔයාලට ඩොලර් 180ක්, ඒ කියන්නේ රුපියල් 55,000ක් වගේ ගාණක් ගන්න පුළුවන්. මේකට දවස් 4 දැනට කාලේ තියෙන්නේ. මේ කියන්නේ මේක කරද්දි දවසක් පරක්කු වෙනවා. ඒ හින්දා දවස් 4 දැනට කාලේ තියෙන්නේ. 21 වෙනිදා වෙද්දි මේ ඉවෙන්ට් එක ඉවරයි. ඔයාලට කරන්න තියෙන 150 දෙනෙක් ජොයින් කරලා ඩොලර් 180ක්, ඒ කියන්නේ රුපියල් 55,000ක් ගාණක් ඔයාගේ මේ බැංක් එකට හරි ක්‍රිප්ටෝ වොලට් එකට හරි ගන්න තියෙන්නේ. එතකොට මේකේ කරන්න තියෙන දේ මං ඔයාලට පෙන්නන්නම් මේ මොනවද කරන්න තියෙන්නේ කියලා, හරියටම කොහොමද ස්ටෙප් ටික කරගන්නේ කියලා. මේකෙන් දැනට ගිය පාරත් තුන් දෙනෙක්ද හතර දෙනෙක්ද කොහෙද ගත්තා මේ ඩොලර් 230ක්, ඒ කියන්නේ රුපියල් 70ක් ගාණක් කලිනුත් ගත්තා. ඒ වීඩියෝ එක ඇත්තටම මේ ගිහින් තිබ්බෙත් නෑ ලොකුවට රීච් වෙලා. එතකොට මේකෙන්වත් මං හිතනවා ඔයාලටත් මේක ගන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මං ඔයාලට පෙන්නන්නම් කොහොමද ස්ටෙප් ටික හරියටම කරගන්නේ කියලා. හරි ගයිස්, මෙන්න මේ විදිහට තමයි මේක ස්ටෙප් ටික වෙන්නේ. මේ ඔයාලා හරියට මේක බලලා කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම මේ මගේ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ගියාට පස්සේ මේ පල්ලෙහා ලින්ක් එක බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. මේ මෙතන මෙහෙමයි මේ කලින් වීඩියෝ එක තමයි මං අරන් ආවේ මේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා. මේ මෙතන ලින්ක් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලව මේ විදිහට මේ Telegram එකෙන් ඕපන් වෙනවා. එතකොට Telegram එකෙන් ඕපන් වුණාට පස්සේ මේ join channel කියලා තියෙන්නේ. ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලා මේ channel එකට join වෙනවා. මෙතනින් එහාට මේ මං ඔයාලට PC එකේ Telegram එක පෙන්නන්නම්. මොකද මේ channel එක පෙන්නන්න බෑ ෆෝන් එකේ screen record වලින්. හරි. ඊට පස්සේ ඔයාලා දැන් බලන්න පුළුවන් මේ විදිහට තමයි channel එක තියෙන්නේ. ඊට පස්සේ මෙතන උඩට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් give away එක තියෙනවා. මේ give away එක දැන් ඊයේ තමයි පටන් ගත්තේ. මට ඒක දැක්කේ නෑ. ඒ හින්දා අප්ඩේට් එක හරියට ගේන්න බැරි වුණා. දැනට මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන give away එකේ කොහොමද තත්ත්වය කියලා. දැනට මේ එක්කෙනෙක් 25 ජොයින් කරලා තියෙනවා. එතකොට මේ ඒ විදිහට තමයි ඒක යන්නේ. හරි, ඔයාලට ඒ විදිහට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ තව කට්ටිය එහෙම ජොයින් වෙච්ච කට්ටිය තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ උඩට යද්දි මේක උඩට යන්න අනිවාර්යෙන්. මොකද එතන අර යන තැනම දාලා නෑ. මොකද මෙයාලා ඩේලි අප්ඩේට් කරනවා. අනික මේ චැනල් එකේ ෆ්‍රී සිග්නල් දෙනවා. ෆ්‍රී සිග්නල් පේයිඩ් සිග්නල් දෙකම තියෙනවා. ෆ්‍රී සිග්නල් දෙනවා. ඒ හින්දා ඔයාලට මේක අනිවාර්යෙන් චැනල් එක ප්‍රයෝජනවත් වෙයි ක්‍රිප්ටෝ වලට. ඊට පස්සේ ඔයාලට මේ මෙතන බලා ගන්න පුළුවන් මේ ගිව් එක තියෙනවා. මෙතන ඔයාලට පින් කරලත් තියෙනවා මැසේජ් එක. ඊට පස්සේ මේ ගිව් එක ඔයාලට දාලා දෙනවා පේනවා මේ මේක පළවෙනිදා තමයි පටන් ගත්තේ. එතකොට 8 වෙනිදා දවල් 12 වෙනකන් තියෙනවා. දවල් 12ට හරියටම මේක ඉවරයි. ඒ කියන්නේ දවල් 12 වෙද්දි මෙයාලා විනර්ස්ලා ඔයාලට අප්ඩේට් කරනවා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ තියෙන්නේ ඔයාලට කරන්න තියෙන්නේ දවස් 4ක් ඇතුළත 180ක් ජොයින් කරන්න විතරයි. ඩොලර් 230ක්, ඒ කියන්නේ රුපියල් ආසන්න වශයෙන් 70,000ක වගේ ගාණක් ඔයාලට හම්බ වෙනවා. ඔයාලා කරන්න ඕනේ මෙතන මේ පල්ලෙහා ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැසේජ් එකෙන් මෙතන මේ කන්ටැක්ට් කරගන්න එකක් තියෙනවා. මේ කන්ටැක්ට් කරගන්න එක උඩ ක්ලික් කරගන්න. ඒ කියන්නේ මේ මෙයාලට මැසේජ් එකක් දාන්න ඕනේ මේ අපේ ලින්ක් එක හදාගන්න. ඒ හින්දා එතන ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් මේ හරි, ඔයාලට මේ මෙතන බලා ගන්න පුළුවන් මේ මම ක්ලික් කරලා හදාගත්ත ලින්ක් එක. මෙතන මේ give away link කියලා මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ එයා නම ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලට තියෙන නම දාන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ ලින්ක් එක දෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ ලින්ක් එක උඩ ක්ලික් කරලා කොපි කරගෙන මේ ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මේ කට්ටිය ටික ජොයින් කරගත්ත හැකි. ඒ කියන්නේ 180ක් ජොයින් කරපුවාම රුපියල් 70,000ක් ගන්න පුළුවන්. එතකොට ඒක ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්නම් මේ එයාලගේ කලින් ගිව් අවේ එක. මේ විදිහට මාකට් එකේ අප්ඩේට් පවා එයාලා දෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මේ ඔයාලට ඒ විදිහට ඒක බලා ගන්න පුළුවන්. මේ අනිවාර්යෙන් මේ ගිව් අවේස් තියෙනවා නිතරම වගේ. ඒ හින්දා මේ ජොයින් වෙන්න කවුරුත් මිස් කරගන්න එපා. අපරාධනේ රුපියල් 70000ක් කියන්නේ එසේ මෙසේ ගාණක් නෙමෙයිනේ. සාමාන්‍යයෙන් ජොබ් එකකින් අපි හොයනවටත් වඩා ගාණක් නේ. ඒ හින්දා ඒක මිස් කරගන්න එපා. අනිවාර්යෙන් බලලා කරගන්න. මං ඔයාලට මේකේ මේ කලින් ගිව් එක පෙන්නන්නම්. ගොඩක් අප්ඩේට්ස් දාලා තියෙනවා. ඒ හින්දා පොඩ්ඩක් හොයන්න අමාරුයි. ඒ වගේම ඔයාලා මේ අනිවාර්යෙන් මේක මේ මතක් කරලා කරන්න ඕනේ. මේ ඔයාලා ජොයින් කරද්දි පිටරට නම්බර්ස් ජොයින් කරන්න එපා. මොකද මේ මෙයාලා පිටරට නම්බර්ස් ජොයින් කරලා තිබ්බොත් එයාව ගිව් එකෙන් අයින් කරනවා. ඒ හින්දා ඒක මතක් කරලා හරියට මේ ලංකාවේ නම්බර්ස් විතරක් ජොයින් කරන්න. මේ තියෙන මෙතන තියෙනවා ඔයාලට මේ බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙනවා මේ තුන් දෙනා, මේ මෙම්බර්ස්ලා තුන් දෙනා මේ ඩොලර් 180ක් හොයලා තියෙනවා. එයාලගේ මෙතන කෙලින් ප්‍රූෆ් දාලා තියෙනවා. මෙයාලා මේ හැමදාම දවල් 12ට, ඒ කියන්නේ දැන් අද නෙමෙයි, දැන් හෙට දවල් 12ට ඒ විදිහට මේ ගිව් එක වෙනකන් ඔයාලට අප්ඩේට් කරනවා. මේ ඔයාලා දැනට ජොයින් කරලා තියෙන ගාන ඔයාලගේ නම මේ අතට බලා ගන්න පුළුවන්. එහෙම වුණාම ඊට පස්සේ ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් දැනට කී දෙනෙක් ජොයින් කරලා තියෙනවද කියලා. මෙයාලට නිකන් මැසේජ් දැම්මට නම් එහෙම අප්ඩේට් කරන්නේ නෑ. මේ අර දවල් 12 වෙනකම් ඉන්න ඕනේ. එතකොට ඔයාලා පොඩ්ඩක් අර මේ කට්ටිය ජොයින් කරද්දි කවුන්ට් එක හරියට බලා ගන්න මේ කරද්දි ඔයාලට මම මෙතන පෙන්නන්න මේ එක්කෙනෙක් පේනවනේ 173ක් ජොයින් කරලා තියෙන ඒ කලින් එක. ඒ කියන්නේ 150 එක ජොයින් කරන්න තිබ්බේ. මේ මෙතන 154ක් ජොයින් කරලා තියෙනවා. මේ හැමෝටම හම්බුණා. එතකොට මෙතන තුන් දෙනෙක්, ඔව් තුන් දෙනෙක්ට තමයි මෙතන හම්බෙලා තියෙන්නේ. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් බලලා කරගන්න. මොකද මගෙත් මේ ගිව් එක දෙද්දි, ඒ කියන්නේ මමත් ඔයාලට කලින් පස්සේ අප්ඩේට් කරේ. ඒ හින්දා මේ ඔයාලා බලන්න පුළුවන් මගේ 39 ජොයින් වෙලා තියෙන්නේ. ඒ හින්දා දැන් මේ ගිව් එකත් බලමු. මේ ඔයාලා අනිවාර්යෙන් ලින්ක් එකෙන් ගිහින් ජොයින් වෙන්න. මං ඔයාලට ලින්ක් එක දාන්නම්. මේ එතකොට මේ ඔයාලගේ, ඒ කියන්නේ දැන් ඔයාලා ජොයින් වෙලා ලින්ක් එක ඉල්ලගත්තා කියමුකෝ. ලින්ක් එක ඉල්ලගත්තට පස්සේ ඔයාගේ මේන් ඇකවුන්ට් එකෙන් අයින් වෙලා ආයෙ ජොයින් වෙන්න යන්න එපා. ඒ කියන්නේ ඒ ලින්ක් එක ඊට පස්සේ ඔයාගේ ලින්ක් එකෙන් කියලා ජොයින් වෙන්න යන්න එපා. මොකද මේ අප්ඩේට් එක පෙන්නද්දි මේ විදිහට ඊට පස්සේ පෙන්නන්නේ නැහැ තමන්ගේ. ඒ කියන්නේ මෙතන නමත් එක්කනේ පෙන්නන්නේ. එතකොට මෙතන එක්ස්පයර්ඩ් වෙලා හරි ඒ වගේ ලෙෆ්ට් හරි මොකක් හරි එකක් තමයි වැටෙන්නේ. ඒ හින්දා ඔයාගේ මේ ඇකවුන්ට් එකෙන් ලෙෆ්ට් වෙලා ආයෙ ජොයින් වෙන්න එපා. එකක් හරි වැඩි වෙනවනේ කියලා. ඒ හින්දා ඒක හරියට බලලා කරගන්න. එහෙනම් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යෙන් අර මං කියපු දේවල් ටික පොඩ්ඩක් සලකලා බලලා මේ හරියට වැඩේ කරගන්න මේ හැමෝටම මේක ගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ මේකේ මේ ලිමිට් එකක් නෑ. ඔයාලා ඒ කියන්නේ 100 දෙනෙක් මේකට කට්ටිය ඔය විදිහට 180 ගාන ජොයින් කරත් ඒ 100 දෙනාටම හම්බ වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම ජොයින් කරන්න. එහෙනම් අපි ඊළඟ එකෙන් හම්බෙමු, ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේ එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. මේ අනිවාර්යෙන්ම මේක බලලා හරියට කරගන්න. මොකද මේ පොඩි වැඩක් නේ කරන්න තියෙන්නේ. පොඩි වැඩක් කරලා මේක මේ 8 වෙනිදා වෙනකන් තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් කරගන්න. රුපියල් 70000 කියන්නේ ලොකු ගාණක් නේ. ඒ හින්දා අනිවාර්යෙන් මේක කරගන්න. එහෙනම් හැමෝටම කරගන්න මේ හම්බෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ මෙහෙමයි, මේකේ ලිමිට් එකක් නෑ. මේකේ කැමති, ඒ කියන්නේ ඔයාලා මේ කියන්නේ දැන් 100 දෙනෙක් මේ කට්ටිය ඉඳලා එයාලා ජොයින් කරලා මේ ගාන හම්බුණා කියමුකෝ. එතකොට එයාලට අනිවාර්යෙන් ඒක හම්බ වෙනවා. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් මේක බලලා කරගන්න. මේ එහෙනම් අද වීඩියෝ එකෙන් ගිහින් ඉන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් channel එක subscribe කරලා bell icon එක ඕල් තියන්න. මේකත් අනිවාර්යෙන් ඔයාලා යාළුවන්ට share කරන්න..